I am Buddhika Dhananjaya. අද අපි ඉගෙන ගන්නේ like, love සහ hate කියන වචන තුන ගැන. Like කියන්නේ කැමති, love කියන්නේ ඉතා කැමති, hate කියන්නේ පොඩ්ඩක්වත් කැමති නෑ. එහෙම නැත්නම් වෛර කරනවා, එහෙම නැත්නම් එපා වෙලා තියෙන කියන අදහස. එතකොට love කියන එකේ තේරුම ආදරය කියන්න පාවිච්චි කරනවා. මෙතන අදහස් වෙන්නේ ඉතා කැමති කියන එක. උදාහරණයක් විදියට කිව්වොත් I like cricket. මම කැමති ක්‍රිකට් වලට. I love cricket. මං ක්‍රිකට් වලට ඉතාම කැමතියි. හරිම කැමති ක්‍රිකට් වලට. I hate cricket. මට ක්‍රිකට් එපා වෙලා තියෙනවා. මට ක්‍රිකට් පෙන්නන්න බෑ. තව උදාහරණයක් ගමු. I like him. මම කැමතියි ඔහුට. I love him. මං ඔහුට ඉතා කැමතියි. I hate him. මට ඔහු එපා වෙලා තියෙනවා.